හොඳ දේවල් කරනකොට ඔයා මිනිස්සු ඔයාව ගණන් ගන්න එකක් නැහැ. යාළුවෝ ඔයාට විහිළුත් කරයි. විවේචනය කරලත් දායි. ඔයාටත් නිකම්ම අමුත්තක් දැනේ. ඔය කිසි දෙයක් හිතට දාගන්න එපා. ඒවා ඔක්කොම පහත් මනුස්ස ගතිගුණ. ඒ හැම විවේචනයක්ම හිනාවකින් නිහතමානීව අමතක කරලා දාලා නවත්තන්න එපා ඔයාගේ හොඳ වැඩ. කවදාවත් කිසි කෙනෙක් වෙනුවෙන්. සුබ දවසක්.